රිසල්ට් එක A3යි. A3යි. ගෑනු ළමයිගේ රිසල්ට් එක S3යි හෝ S2යි හෝ ඔහොම අඩු රිසල්ට් එකක්. රිසල්ට් ආපු දවසට පහුවදාට පහුවදා කොල්ලා ඇෆෙයාර් එක නවත්තනවා. අන්න කොල්ලෝ. ඇයි ඒ? දැන් තමන්ගේ පන්තියේ ඉන්න කෙල්ලෙක් නම් තමන්ගේ සබ්ජෙක්ට් ටික නම් කරන්නේ උඹලගේ සම්බන්ධතාවය තියෙන්න ඕනේ මේකටනේ. ඇත්තට වෙන ඒවට තිබිලා වැඩක් නෑ. මේකට තියෙන තමන් එක්ක බෝඩ් වෙලා ඉදිරියට යන්න පුළුවන් ඕන. තමන් එක්ක බෝඩ් වෙලා ඉදිරියට යන්න බෑ කියන එක මේකෙන් හොඳටම හැඟෙනවා. දැන් කෙල්ල අදක්ෂ වෙන්න පුළුවන්. අඩුම තරමේ C2යි C එකක්වත් අඩුම තරමේ කැම්පස් යන්න පුළුවන් රිසල්ට් එක. දැන් නුවර එහෙම රිසල්ට් තියෙනවා. නුවර එළිය එදා දිස්ත්‍රික් 25 ඇවිල්ලා මට කතා කරා රිසල්ට් එක B C C. Island පළවෙනි 14 කැම්පස්. එතකොට ඔයාලට B එකයි C දෙකක් ගන්න බැරි කමක් නෑ නේ. කො C දෙකක් කියන ලකුණු කීයද? එතකොට දැන් මේ තුනක් ගන්න පුළුවන් කොල්ලෙකුට කොල්ලෙක් මෙහෙම වැඩ කරද්දි කෙල්ලෙක් එහෙම ඉන්නවා නම් ඒකේ දැනගන්න ඕනේ ඌගෙන් උදව්වක් ඉල්ල ගන්න. වෙන ඒවට නෙමෙයි මේවට. හරි මේවට. සහ කොල්ලා එහෙම වැඩ කරනවා නම් කෙල්ලටත් පුළුවන් වෙන්න ඕනේ ඒ ගාන වැඩ කරන්න. දැන් කොල්ලා රෑ එළිය වැටෙන වැඩ කරන වෙලාවේ කෙල්ල හොඳට නිදා ගන්නවා. අනේ ඔයා පාඩම් කරලා මං නිදා ගන්නවා. යකෝ කවදා හරි දවසක තමන්ට වෙන්නෙත් ඒකනේ. ඒ කොල්ලට තේරෙන්න ඕන. උඹ කවදා හරි දවසක ජීවිතේ ගේමක් ගහන්න මහන්සි වෙනවා. රෑ එළිය වෙනවා වැඩ කරනවා. සමහර දවල් තිස්සේ වැඩ කරනවා. කෙල්ල ගෙදරට වෙලා නිදා ගන්නවා. බෑනේ කරන්න. තමන් එක්ක බෝඩ් වෙන්න තමන් තරම්ම මහන්සි වෙන කෙනෙක් ඉන්නවා. තමන්ගේ ජීවිතේට ඉගෙන ගන්න එක ආභරණයක් නම් තමන්ගේ ජීවිතේ මොන රස්සාව කරත් මොන දේ කරත් මොලේ කල්පනා කරගන්න පුළුවන් වෙන්න ඕනේ. පාඩම් කරන්න හිතේ හයිය තියෙන්න ඕනේ. උදේ පාන්දර නැගිට ගන්න පොඩි ජවයක් තියෙන්න ඕනේ. කඩිසරකමක් තියෙන්න ඕනේ. කම්මැලි අඩු වෙන්න ඕනේ. ඒ කියන්නේ වැඩක් ඒකාග්‍රතාවයෙන් කරන්න පුළුවන් වෙන්න ඕනේ. මේ වෙලාවේ මේක විතරයි කරන්න අරව කරන්නේ නෑ කියලා තෝරා බේරා ගන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම කෙනෙක් තමයි ඕන වෙන්නේ. ඉතින් එහෙම කෙනෙක් හොයාගන්න ඔයාට හොඳ එකක් තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ මම මේ කියන්නේ දැන් රිසල්ට් නැති හැම කෙල්ලම මෙහෙමයි කියලා කියනව නෙවෙයි. දැන් ඔයත් එක්ක එකට ඉඳලා ඔයත් එක්ක පාඩම් කරපු ළමයාට මෙහෙම වෙනවා නම් ඔයත් එක්ක වැඩ ඒ ලෙවල් කාලේ සම්බන්ධතාවයක් තියෙන කෙනාට මෙහෙම වෙනවා නම් ඔයාගෙත් ප්‍රශ්නයක් තියෙනවා. ඔයාගේ නම් ප්‍රශ්නයක් නෑ. ඔයා නියමයි. ඔයාගේ ප්‍රශ්නයක් නෑ. අදාළ කෙනාගේ සෑහෙන ප්‍රශ්නයක් තියෙනවා. සෑහෙනම ප්‍රශ්නයක් තියෙනවා. දැන් තනියෙන් ඉන්න කෙනෙකුට මේක වුණාට ප්‍රශ්නයක් තියෙනවා Taman තම සම්බන්ධයෙන් ගත්තාම. මං කියනවා මෙහෙම කෙනෙක් ඉඳලා මෙහෙම වෙනවා කියන්නේ හෙන අවුලක් තියෙනවා. හෙනම අවුලක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට කවදාවත් සපෝට් එකක් දෙන්නේ නෑ. ඒක හින්දා මේ අනිවාර්යයෙන්ම නැවැත්විය යුතුයි. ඒ හින්දා ඔයාලා ගිහින් මේවා තියෙනවා නම් කියලා තියන්න. ඔබට කෙලවෙනවා. රිසල්ට් නැති වුණොත් කෙල්ලෙක් වුණත් එහෙම තමයි. හරි කෙල්ලෝ එහෙම තමයි කියලා කියන්න ඕනේ නෑ වෙනවා කොහොමද. හරි කියන්න ඕනේ වෙනවා කොහොමද. ඒක වෙන්නේ හැබැයි රිසල්ට් ආපු ගමන් නෙවෙයි. ඒක වෙන්නේ කැම්පස් එකට එහෙම ගියාම. දැන් උඹලා ටික මට ඔරවන්න එපා. මේක කියන නිසා උඹලා සමහරට කැම්පස් එයි ඈ. එහෙනම් මම මෙහෙම කියන නිසාම දැන් පන්ති කපල් එකක් ඉන්නවා කියන්නකෝ. දැන් මට ඔර ඔරෝ දැන් ඉදී. හැබැයි ගෙදර ගිහලා වැඩ කරන්න වෙනවනේ දැන් ඒක නැති වෙනවනේ අනිවාර්යෙන්. මං කියපු එක අහනවනේ ඌ අනිවාර්යෙන් ඔයා කියන එකට වඩා. හරිද? එතකොට මේ ඔයාට කෙලවෙනවා කොහොමද? අය ආන්න එපා දැන් ඔයා ගෙදර ගිහිල්ලා කියන්න එපා මේ අනේ සර් ඔහොම කිව්වට ඔයා එහෙම නෑ නේද? ඔයා කියන්න ඔව් එහෙම නෑ කියලා. හරිද? උඹලා එහෙම කියපන්. රිසල්ට් අඩු වුණොත් අතැල්ලා දාන එකෙන්ම කියලා හිතේ තියාගන්න. ඇහුවොත් අර විදිහට කියන්න නෑ නෑ සර් ඔහොම කිව්වට මං එහෙම කරනවද එහෙම කියලා කියන්න. ඒක හිතේ තියාගෙන උඹලා ටිකට වැඩ කරන්න වෙනවා. එහෙම මොනවා හරි සම්බන්ධතා තියෙනවා හරි කෙලවෙනවා. වැඩ කරන්න වෙනවා. දැන් අලුතෙන් පටන් ගන්න ඉන්න අපිටත් එහෙම වේද? අලුතෙන් පටන් ගන්නවා නම් අනිවාර්යෙන් කෙලවෙනවා. හරි. දෙන්නටම කෙලවෙන්නේ. මේ කාලේ. මේ කාලේ පටන් ගත්තොත් කොහොමත් කෙලවෙනවා..